ඕකේ ඉතින් අද අපි බලන්න හදන්නේ ඔයගොල්ලන්ගේ Bluetooth වලින් විතරක් කොහොමද ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න කියලා. ඉතින් මේ ක්‍රමය හරහා ඔයගොල්ලන්ට පුළුවන් YouTube, Facebook, Google මේ හැම බ්‍රවුසර් එකක්ම ඇක්සස් කරන්න. ඉතින් මම මෙහෙම කිව්වට පස්සේ සමහරුන්ට නම් පොඩි සැකයක් ඇති වෙන්නේ මේ බොරු කියන්නේ කියලා. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ වීඩියෝ එකේ අවසානයේ දක්වා තියෙන ඔයගොල්ලන්ට පුළුවන් Bluetooth හරහා ඉන්ටර්නෙට් ඇක්සස් ගන්න සහ මේක හැමෝටම පුළුවන් දෙයක්. එහෙනම් මුලින්ම ඔයගොල්ලෝ Ruvin Pro subscribe කරන මේ වගේ වීඩියෝස් ටිකක් බලන්න. යාපැයි දෙන්න bell icon එක ඕල් දාන්න අපිත් එක්ක විතරම එකතුලා ඉන්න. ඒ වගේම ඔයගොල්ලෝ අමතක කරන්න එපා Instagram මගේ profile එක තියෙනවා. එහෙනම් අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට මේ වැඩේට devices දෙකක් අවශ්‍ය වෙනවා. පළවෙනි device එක තමයි ඔයගොල්ලන්ට internet access කරන්න අවශ්‍ය device එක. ඉතින් ඒ දෙවෙනි device එක තමයි ඔයගොල්ලන්ට internet access කරන්න අවශ්‍ය device එකට Bluetooth දෙන device එක. මේ device දෙකෙන් ඔයගොල්ලෝ මුලින්ම ගන්න ඕන අර කියපු දෙවෙනි device එක. ඒක අරගෙන ඔයගොල්ලෝ settings open කරගන්න. settings වල connections කියලා option එකක් ඇති. ඉතින් අනේ connections වලට යන්න. connections වලින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ hotspot connections කියලා ඇති. අනේ connections එක click කරලා hotspot connection වලට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් Bluetooth turn-ring කියලා option එක. ඉතින් මෙන්න මේකට ටික් එකක් දාන්න මේක ලෝ කරගන්න. මේක ලෝ කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට ඒ device එකේ Bluetooth on වෙනව බලා ගන්න පුළුවන්. ඒ වුණේ නම් පළවෙනි step එක ඉවරයි. දෙවෙනි step එක තමයි ඔයගොල්ලෝ ඒ device එකේම mobile data on කරගන්න. හරි. එහෙනම් දැන් ඔන්න ඒ device එකේ කතා කර ඉවරයි. දැන් ඒක පැත්තකින් දාලා ඔයගොල්ලන් අර පළවෙනි device එක අතර ගන්න ඕනේ. ඒ කියන්නේ internet access කරන්න අවශ්‍ය device එක. මේ කරන් ඔයගොල්ලන් කරන්න තියෙන්නේ ඒකේ Bluetooth on කරන් අර කලින් අපි Bluetooth on කරපු device එක ඒකට connect කරගන්න. ඒක ඉතාමත් පුංචි වැඩක් නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒ connect කරගත්ත තැනටම පාලින් ඇති internet access කියලා button එකක් ඒක ඔලෝ කරන්න තමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මතක ඇතුවා අන්න ඒ button එක click කරලා ඒකට ඔලෝ දෙන්න. නැත්නම් අපිට මේ වැඩේ අසාර්ථක වෙනවා. හරි. දැන් ඔන්න device දෙකේම කතන්දරේ ඉවරයි. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අර internet access කරන්න අවශ්‍ය device එකෙන් කෙලින්ම ඔයගොල්ලන්ට ඔන්න YouTube, Facebook, ඊට පස්සේ Instagram, ඊට පස්සේ Chrome මෙන්න මේ වගේ ඕනම device එකක් ඔයගොල්ලන් මේ ඕනම browser එකක් ඔයගොල්ලන් පුළුවන් access කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට Bluetooth හරහා mobile data නැතුව internet access කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි මෙතනදී ඕගොල්ලන්ට අර මුල් device එකේ mobile data වලින් තමයි කැපෙන්නේ. හැබැයි ඕගොල්ලන්ට මෙතනදී ලොකු වාසියක් වෙනවා. ඒ තමයි ඕගොල්ලන්ට Bluetooth හරහා mobile data වලින් ඕගොල්ලන්ට device දෙකක් අතර සබඳතාවය හදාගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක උඹට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. Ruvin Pro subscribe කරලා එකතු වෙන 15 පාර subscribe button එක click කරලා මේ වගේ videos ටිකනම් බලන්න. අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න. අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.